ඉතින් රුපියල් 1700කට රුපියල් 12000කටත් වඩා වටින බඩු ගන්නේ කොහොමද කියලා දැනගන්න ඕන නම් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවා මගේ පහුගිය අවුරුදු වලත් ඔයගොල්ලෝ මාව subscribe කරලා හිටපු කෙනෙක් නම් මගේ channel එකේ මම හැම අවුරුද්දෙම 11 එකට අනිවාර්යෙන් වීඩියෝ එකක් කරනවා මේ ලංකාවේ තියෙන වෙබ්සයිට්ස් විතරක් නෙමෙයි ලෝකේ පුරාම මේ 11 එකට අපිට ස්පෙෂලි හම්බ වෙන offers මොනවද කියලා. හැබැයි මේ සැරේ මගේ කාර්ය බහුලකම සහ මට වැඩ කරගන්න වෙලාවක් නැති හින්දා මම 11 ගැන වීඩියෝ එකක් කළේ නැහැ. ඉතින් ඒකත් හින්දා මට පොඩ්ඩක් හිතුණා අසාධාරණයි මම හැම අවුරුද්දෙම වීඩියෝ එකක් කරනවානේ. ඉතින් මේ අවුරුද්දේ 11 හින්දා ඔයගොල්ලන්ට හම්බ වෙන ස්පෙෂල් ඔෆර් එකක් ගැන කතා කරන්න ඕනේ කියලා. ඉතින් මේ රුපියල් 1700කට රුපියල් 12000ක් විතර වටින බඩු කොහොමද මිලදී ගන්න කියලා කරන වීඩියෝ එකක්. මේක ෂෝට් වීඩියෝ එකක් වෙයි. මේකේ අපි අන්තිමට මේ බඩු ටික ආවම රිවිව් එකකුත් කරනවා. ඉතින් ඒකින්ද වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඇත්තටම මේ බඩු රුපියල් 12000ක් වටිනවද කියලාත් අපිට පස්සේ දැනගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වැඩේ කරන්න මම පළවෙනි ලින්ක් එකක් දාලා තියෙනවා. මෙන්න මේ ලින්ක් එකෙන් යන්න ඕන වෙබ්සයිට් එකට. ඉතින් daras.lk එකේ තමයි මේ ඔෆර් එක තියෙන්නේ. ඉතින් මෙතෙන්දී අපිට පුළුවන්කමක් තියෙනවා රුපියල් 1711කට හරියටම රුපියල් 1711කට ඕනම අයිටම් 3ක් මිලදී ගන්න. ඒ අයිටම් 3ම මොනවා ගත්තත් අපින් ඒගොල්ලෝ ගන්න 1711 විතරමයි. ඒ වගේම මේකට ෆ්‍රී ඩිලිවරි හම්බ වෙනවා. ඉතින් මේක ගොඩක් හොඳ chance එකක් වෙයි කියලා මම හිතනවා. මොකද මේකේ තියෙන items වෙනස් වෙනවා. ඒ කියන්නේ එක එක items දානවා සැරෙන් සැරේ වෙනස් වෙනවා. ඉතින් මම මේ දැන් ඕගොල්ලන්ට purchase කරලා පෙන්නන item තව ටිකකින් නැති වෙන්න පුළුවන්. ඊට පස්සේ තව ටිකකින් ඕගොල්ලෝ ගිහිල්ලා purchase කරන item ආයි තව කෙනෙක් ගියාම නැති වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට එක එක ඒවා වෙනස් වෙනවා. ඔයා යන වෙලාවට අනුව එතන තියෙන ඕනම item 3ක් ඔයා මිලදී ගත්තොත් ඔයා ගෙවන්න ඕන රුපියල් 1711ක් විතරමයි. ඒ වගේම completely free delivery. ඉතින් මේක අර mystery box වගේ එකක් නෙමෙයි. දැන් mystery box කියලාත් option එකක් දරාස එකේ තියෙනවා. හැබැයි එතෙන්දී ඒගොල්ලෝ මොකක් හරි item එකක් කියන එක අපි ගෙවන ගානට වඩා වැඩි එකක් වෙන්නත් පුළුවන්, අඩු එකක් වෙන්නත් පුළුවන්. හැබැයි 1711 ගෙවුවාම අපිට item 3 තෝරන්න පුළුවන්. අපි ඉස්සලාම කරන්න අර item 3 තෝරලා කාට් එකට දැම්මහම ඒකේ ඇත්ත වටිනාකම පෙන්වනවා මෙච්චරයි කියලා. හැබැයි ඒ වටිනාකම කපලා සම්පූර්ණයෙන් 1711ක් විතරයි අපිට ගෙවන්න තියෙන්නේ. ඉතින් මේ වැඩේ කරන්න නම් ඔයා යන්න ඕනි පල්ලෙහා තියෙන link එකට. ඒ link එකෙන් ගිහිල්ලා තමයි මේ වැඩේ කරන්න ඕනේ. ඉතින් ඒකට ඔයා daras එකේ app එක කලින්ම mobile phone එකේ install කරලා තියෙන්න ඕනේ. මේ වෙද්දි daras app එක install කරලා නැත්තම් මේක computer එකෙන් කරන්න බෑ. ඔයාලට mobile phone එකෙන් විතරමයි කරන්න පුළුවනුත්. ඉතින් ඒකින්ද ඉස්සල්ලාම ඔයා දැනටත් daras app එක install කරලා නැත්තම් අනිවාර්යෙන් daras app එක install කරලා ඒකේ registration ඔක්කොම ඉවර කරන්න. ඊට පස්සේ වීඩියෝ එක පල්ලෙහා තියෙන link එක මේ link එකට ඇවිල්ලා click කරන්න. ඔයාලට එතනින් යන්න පුළුවන් daras මෙන්න මේ 1711ට item 3ක් මිලදී ගන්න පුළුවන් විශේෂ ඔෆර් එකකට. ඉතින් මේක තව දවස් ගොඩාක් තියෙන එකක් නෑ. මේ දවස් ටිකේදී ඉවර වෙයි. ඉතින් ඒකින්ද ඉක්මනට යන්න මේක ගොඩක් වටින ඔෆර් එකක් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අපි යමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට මම කොහොමද මේ වැඩේ කළේ කියලා බලන්න. ඉතින් ඔන්න මම ඇවිල්ලා ඉන්න daras app එකට. app එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එක එක banners යනවා, එක එක games play කරන්න තියෙනවා. සහ ගොඩක් වෙනස් වෙලා තියෙන app එකේ interface එක. ඉතින් මගේ පල්ලෙහා වීඩියෝ එකේ description එකේ තියෙනවා link එකක්. ඒ link එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ app එක මේ විදිහට. ඉතින් ඒකෙන් ආවට පස්සේ මම මෙතන අද කතා කරන්න හදන්නේ මෙන්න මේ any3 for 1711 කියන option එක ගැන විතරයි. ඒ කියන්නේ දැන් 11 sale එකක් යනවා. ඒක තව 17 වෙනිදා වෙනකන් තියෙනවා. අද මම වීඩියෝ එක කරද්දී 15 වෙනිදා. ඉතින් මේක තව ගොඩක් දේවල් තියෙනවා. ඊට පස්සේ free shipping සහ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ 1711 option එකට තමයි මම යන්න හදන්නේ. ඉතින් මෙන්න මෙතන any3 for 1711 කියන option එකට. ඉතින් එතකොට free delivery හම්බ වෙනවා කියලා තියෙනවා. 1711ට item 3ක් ගන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් මේකේ සීමෝ කියන එකට යමුකෝ. සීමෝ කියන එකට ගියාට පස්සේ අපිට එක එක items පෙන්නනවා. මෙන්න මේ items වලට ගන්න පුළුවන්. මෙන්න මේ item 3ක් මේ පල්ලෙහා තියෙන box 3ට add කරන්න කියලා. ඉතින් මෙතන all කියන section එකට ගිහිල්ලා පල්ලෙහාට ගියොත් අපිට බලා ගන්න පුළුවන් එක එක විදිහේ item තියෙනවා. අපිට add කරගන්න පුළුවන් වෙන. ඉතින් මම මෙතන electronics වලට යන්නම්. ඉලෙක්ට්‍රොනික්ස් වලට ගිහිල්ලා මම ගියොත් එහෙම පල්ලෙහාට යද්දී එක එක item තියෙනවා. හැම එකම 571යි. මේ 571 item 3ක් එකතු වෙලා තමයි 1711ක් වෙන්නේ. ඉතින් මේ පල්ලෙහාට යද්දී බලමු මොනවද තියෙන්නේ කියලා. pen drive තියෙනවා, memory card තියෙනවා, ඊට පස්සේ USB cable තියෙනවා. වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔහොම පල්ලෙහාට ආවම මෙන්න මෙතන portable water drop humidifier කියලා එකක් තියෙනවා. අපි ගිහිල්ලා බලමු මේකේ description එක මොකක්ද කියලා. ඒකේ humidifier එක විස්තර ටිකක් තියෙනවා. ඉතින් 571යි කියලා දාලා තියෙනවා.
ඉතින් ඊට පස්සේ අපි තවත් පල්ලෙහාට ගිහිල්ලා බැලුවොත් ඒකේ විස්තර ටිකක් තියෙනවා. right මෙන්න මෙහෙමයි වැඩේ සිද්ධ වෙන්නේ කියලා humidifier එකේ විස්තර නෙමෙයි තියෙන්නේ. ඉතින් right මම මේක ඇඩ් කරනවා කියලා තීරණය කරනවා add this item කියන එකට ගියා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා 3813යි කියලා දාලා තියෙනවා මේක actual price එක. ඉතින් මේක actual price එක මම දන්නේ නැහැ. කොහොමද 3813ක එකක් මේ box වලට ඇඩ් කරගත්තාම ඔන්න එක box එකක් fill වෙලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මම තවත් item දෙකක් ඇඩ් කරගත්තොත් මට මේ ටික ඔක්කොම 1711ට ගන්න පුළුවන් කමක් තියෙනවා. හරි ඉතින් මම මේ ඉතුරු item ටිකත් electronics වලින් බලනවා කියලා ගිහලා electronics section එකේ පල්ලෙහාට යද්දි බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් electronics වල පල්ලට යද්දි අපි බලමු cable එකකට. alright. මෙන්න මෙතන cable එකක් තියෙනවා 3-in-1 100 watt 5 amps fast charging USB to type C cable එක කියලා. ඉතින් මේ cable එක අර normal USB cable එකක් නෙමෙයි මේක අපිට USB type C micro USB සහ අර Apple වල තියෙන lightning port එක කියලා තුනම බලා ගන්න පුළුවන් තනි cable එකකින්. තනි cable එකෙන් output තුනක් එනවා. ඉතින් මම හිතනවා මේක හදිසි අවස්ථාවක ඔය trip pack යද්දී අර මේ අපිට ඕන වෙන්න පුළුවන් වෙයි කියලා හිතලා මේ quality එකත් measure කරලා බලමු මේ item ටික ආවම. ඉතින් ඔන්න මම මේකත් add කරගන්නවා. ඉතින් ඒක add කරගත්තාට පස්සේ ඒකේ price එක actual price එක කීයද කියලා ඒගොල්ලෝ අපිට ගාණක් වෙන්නයි 4300 ගාණක් වෙනවා කියලා දාලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම market එකේ විකුණන price එකක් දන්නේ නැහැ. කොහොම හරි ඔන්න add වුණා දෙකක්. තව item එකක් add කරගන්න ඕනේ. ඉතින් right මම තුන්වෙනි item එකත් මේ electronic section එකේම බලනවා. ඉතින් එහෙම පල්ලෙහාට යද්දී තවත් humidifier එකක් තියෙනවා. මේක කලින් තිබිච්ච නැති එකක්. ඒ කියන්නේ කලින් අපි මේ section එක බලාගෙන ගියානේ. මෙහෙම දිගාතර තියෙන humidifier එකක් තිබුණේ නැහැ නේ. මෙන්න මේ shape එකක් අපි දැන් එකක් add කරගෙන තියෙන්නේ. ඉතින් මේක අලුත් එකක්. ඉතින් ඒකින්ද අපිට පොඩි idea එකක් ගන්න පුළුවන් මේවට අලුතෙන් item add වෙනවා. සහ තියෙන item අයින් වෙනවා. ඉතින් ඒකින්ද ඔයා බලන වෙලාවේ තියෙන items වලින් තමයි ඔයාට මේ 1711 box එකට දාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකත් හොඳ වෙයි කියලා මට හිතෙනවා. මම කෝකටත් දෙකක් ගෙනලා බලන්නම්. ඒතර humidifier දෙකෙන් එකක් හරි වැඩ කරයිනේ කියලා. දෙකම වැඩ ගන්න ඉඩකඩක් තියෙනවා. ඉතින් මේකත් add this item කියන එකට ගියාට පස්සේ right දැන් අපිට වෙනවා අපේ actual cart එක කොච්චර items add වෙලාද කියලා දැක්කනේ 4700 ගානක item එකක් කියලා පෙන්නනවා. ඉතින් ඒකත් ඔන්න 571කට add වෙලා 571කට 571කට තුනම add වෙලා. ඉතින් 1711යි. ඉතින් මට හිතෙනවා මේක හොඳ ඩීල් එකක් වෙයි කියලා free delivery තියෙනවා කියන හින්දා buy it now කියන option එකට යනවා. ඉතින් ඔන්න මෙතන ගියාට පස්සේ දරාස any3 store කියන එක පෙන්නනවා. ඉතින් 1711ට මේ 3800 ගානක item එකක් add වෙලා තියෙනවා. ඊට පස්සේ ආයිත් තව item දෙකක් add වෙලා තියෙනවා. ඉතින් ඔතකොට ඔක්කොම ගියාට පස්සේ 12000 ගානක් වෙනවලු. delivery fee එක 309ක් වෙනවලු. ඉතින් ඒ ඔක්කොම අඩු වෙලා 11000 ගානකුත් අඩු වෙලා. ඉතින් මේ actual price නෙමෙයි වෙන්නේ නැති. ඒ කියන්නේ 4000 ගානක එකක්ම දෙනවා වෙන්න බෑ. ඉතින් පොඩි වැඩිපුර price එකකුත් දාලා කොහමරි මේක හොඳ ඩීල් එකක් වෙයි කියලා හිතනවා. මම place order කියන එක ක්ලික් කරනවා. 1711 නේ මට ගෙවන්න තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට credit card එකකින් debit card එකකින් ගෙවන්න පුළුවන්. එහෙම නැත්නම් cash on delivery ගෙවන්න පුළුවන්. හැබැයි cash on delivery කියන option එකට ගියොත් තව රුපියල් 30ක් extra add වෙනවා. රුපියල් 30ක් දීලා රුපියල් 30ක් cash fee කියලා add වෙනවා. අර card payment එකක් කරන්න පුළුවන් නම් card payment එක 1711ටම payment එක කරන්න පුළුවන්. ඉතින් මම 1711යි pay now කියන එක ක්ලික් කරනවා. වැඩේ හරි order placed කියලා මට පෙන්නනවා. SMS එකකුත් එවලු email එකකුත් එවලු. ඉතින් ඔන්න මම item 3ක package එකක් මේකෙන් order කළා. ඉතින් දැන් ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලනවා කියන්නේ ඕගොල්ලෝ දන්නවා මම item 3ක් order කළා කියලා. ඕගොල්ලන්ටත් කියලා order කරන්න පුළුවන්. ඉතින් මේ item 3 ආවට පස්සේ මේ තුනම review කරලා පෙන්නන්නම්. මේවා ඇත්තටම quality items මේ any3 store එකෙන් අපිට හම්බ වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ පෙන්වන විදිහට නම් රුපියල් 12000 ගානක item තමයි 1700 ගානකට අවිල්ලා තියෙන්නේ. ඉතින් ඒත් actual වටිනාකම 12000 ගානක් නොවුනත් අඩුම තරම් රුපියල් 5000කවත් item වෙයි කියලා අපි හිතමුකෝ. ඉතින් එතකොට මේ seller එක chat කරන්නත් පුළුවන් සහ මේවට warrantyත් හම්බෙලා තියෙනවා 6 months warranty විදිහට තුනටම. right. අපි බලමු item ටික ආවට පස්සේ. ඉතින් මම හිතනවා screen record එක බලනවා දැන් ඔයාලට පැහැදිලි idea එකක් ඇති. මම ගත්තා humidifier දෙකක් සහ phone charge කරන cable එකක්. ඉතින් ඇත්තටම උදාහරණයක් විදිහට ගන්නකො phone charge කරන හොඳ branded cable එකක් අපි market එකෙන් ගත්තත් අඩුම තරම් basis වගේ හොඳ එකක් ගත්තොත් අඩුම තරමේ cable එක 1500ක්වත් වෙනවා. අඩුම ගාන මම කියන්නේ. market එකේ ඔයගොල්ලෝ කඩේකට ගිහලා දැන් උනත් අහලා බලන ඕනම cable එකක් ඔයගොල්ලෝ ගත්තොත් 1500ක්වත් වෙනවා හොඳ cable එකක්. ඉතින් මම මෙතන cable එකයි humidifier දෙකකුයි humidifier දෙකක්ම ගත්තා. ඔක්කොම 1711යි. වගේම free delivery වලින් මට හම්බ වුණා. ඉතින් order කළා විතරනේ.
මේ ටික ආවට පස්සේ මම ඇත්තටම 1711ට මේ ටික වටිනවද කියලා ඔයාලට අනිවාර්යෙන් රිවිව් එකක් කරන්න. ඉතින් ඒකින්ද එතකන් ඒක රිවිව් එක කරනකම් ඔයා subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරලා notification on කරලා තියාගන්න. මොකද මම රිවිව් එක කරද්දි ඒකේ notification එක ඔයගලන්ට අනිවාර්යෙන් එනවා. ඉතින් ඔයාටත් මේ වැඩේ කරන්න ඕන නම් මම අර කලින් කිව්ව විදිහට දරාස app එක install කරපු අය කෙලින්ම පල්ලෙහා link එකට යන්න. link එකෙන් phone එකෙන් open කරන්න. හැබැයි install කරපු නැති කෙනෙක් නම් දැන් මොකද app store එකට හරි play store එකට හරි ගිහිල්ලා දරාස app එක install කරන්න. install කළා මෙන්න මේ පල්ලෙහා තියෙන link එකෙන් ඔයගලන්ට යන්න පුළුවන් 1711ට වටිනා item 3ක් මිලදී ගන්න option එකට. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ වලට තාත්මයාගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට